තරුණ සමිති වලින් ඇවිල්ලා ඉන්න දරුවන්ව දයාබරව පිළිගන්නවා. අපි ටික ටික මේක තරුණ රාත්‍රියක් කරන්නට ඕනේ. ටික ටික තරුණයි කියන්නේ ඕගලන්ට අනිත් අයට එන්න බැහැයි කියන එක නෙමෙයි. නමුත් තරුණ රාත්‍රියක් සම වෙන්න. එතකොට ඒ අත්දැකීමට අපි තරුණ තරුණයන් අරගෙන යන එක තමයි ජේසු මට දීලා තියෙන ප්‍රධානම කාර්යය. ප්‍රධානම කාර්යය ජේසු මට දීලා තියෙන ප්‍රධානම කාර්යය වගකීම. ඉතින් ඒ අත්දැකීමත් එක්කයි අද දවසත් අපි මේ ආකාරයෙන් වචනේ අත්දැකීමට යන්නේ. ප්‍රශංසා වේවා. හලෙලුයා. ප්‍රශංසා වේවා. මේ පල්ලිය යූත් එකෙන් පිරෙන්නට ඕනේ. යූත් එකෙන් පිරෙන්නට ඕනේ. හැම තැනකින්ම එතනට එන්න දවසක් තියෙන්නට ඕනේ. ඒකයි සිහිනය දවසකදී ස්වාමින් වහන්සේගේ අත්දැකීම. මගේ ආදර පුතේදුවේ ප්‍රේමාන්තිනි ඔන්ලයින් සම්බන්ධ වෙන සදහැවතුන් සමහ වෙන්න මුල පූජාව සහ මුල හරිය ඔන්ලයින් ඔබට සම්බන්ධ වෙන්න බැරි වුණා කාර්මික දෝෂයක් නිසා. නමුත් දිව්‍ය පූජාවේ නම් කියලා ආඥා කරන්න කියපු හැම නමක්ම අපි පූජාවේ ඔප්පු කරලා තියෙන්නේ ඔබට ඔන්ලයින් ඇහුනේ නැති වුණත්. ඒක ප්‍රශ්නයක් කරගන්නට එපා. මගේ ආදර ප්‍රේමාන්තිනි අද දවසේ වචනය එකයි අද අපි ඉස්සරහට යන්නේ. දවසේ වචනය මොකක්ද කතා කරලා කියන්නේ? උන්වහන්සේ ජෙරුසලම් දේවමාලිගාවට යනවා. ජෙරුසලම් දේවමාලිගාවට යනවා. දැන් ජේසු දේවමාලිගාවට ගියේ මගේ ආදර ප්‍රමන්තෙනි මේ සුවිශේෂය කියවන දවසේ විතරක් නෙමෙයි. උන්වහන්සේ සාමාන්‍යයෙන් මාලිගාවට හැම පාස්කුවකදීම හැම ජුදා ජාතිකයෙක්ම දේවමාලිගාවට යා යුතුමයි. එතකොට අනිවාර්යයෙන්ම යන්න ඕනේ. ප්‍රධාන මංගල්‍ය තුනක් තියෙනවා. කූඩාරම් මංගල්‍ය කියන බලන්න. ඊට පස්සේ පෙන්තකොස්ත මංගල්‍ය සහ පාස්කු මංගල්‍ය කියන බලන්න. පාස්කු මංගල්‍ය. එතකොට දැන් මේ අත්දැකීමත් එක්ක ජේසු ජුදා ජාතිකයෙක් විදිහට දේවමාලිගාවට හැම පාස්කුවේදී අනිවාර්යයෙන්ම ගියා. දැන් බලුක්තුමාගේ ජුවම්තුමාගේ දෙවනි පරිච්ඡේදය ගත්තොත් එහෙම දේවමාලිගාවට සමාවෙන් ජුවම්තුමාගේ නෙමෙයි ලුක්තුමාගේ අපි දකිනවා ජේසු දේවමාලිගාවට ගිහිල්ලා දේවමාලිගාවේ නැති වෙනවා. දෙවකේ 41 ඉඳන් දේවමාලිගාවේ නැති වෙලා අවුරුදු 12දී මාලිගාවට යන්නේ. එතකොට නැති වෙන තැන. ඒ කියන්නේ දේවමාලිගාවට ගියා හැම අවුරුද්දකම. මගේ ආදර ප්‍රේමන්තයනි, නමුත් දැන් මේ හැම අවුරුද්දකම ජේසු මාලිගාවට යන අත්දැකීම සහ අද මාලිගාවට යන අත්දැකීම අතර පැහැදිලි වෙනසක් තියෙනවා. එතන උන්වහන්සේ මාලිගාවට එනවා කියන අත්දැකීමේදී දැන් මේ මාලිගාවේ අත්දැකීම සහ ඔබගේ මගේ අත්දැකීම අපි එක කනෙක් කරගමු අන්තිමට. නමුත් දැන් ඊට කලින් බලමු ජේසු මාලිගාවට යනවා කියන එකේදී මොකක්ද වෙන්නේ. දැන් මාලිගාවේ ස්ට්‍රක්චර් එකක් තිබුණා. පුතේ ඔයාට අර මම ගත්තේ බයිබල් ස්ටඩි එකට ගත්තේ එක පින්තූර තියෙනවද මාලිගාවේ? thank god thank you. හරි, ඒ මාලිගාව බලන්න ස්ට්‍රක්චර් එකක් තිබුණා. මෙන්න මේ විදිහට තමයි දේව මාලිගාව කියන්නේ ජේසුගේ කාලයේදී එක හෙරොද් හැදුවේ මාලිගාව හැදෙන්නේ මෙන්න මේ විදිහට. ඔගොල්ලෝ හැමෝටම පේනවද මාලිගාව? හරිද? දැන් මේකේ සයිස් එක කොහොම කියලාද හිතන්නේ? මේකේ සයිස් එක ප්‍රමාණතේනි අක්කර 36ක්. දැන් මෙච්චර තඩි සයිස් මාලිගාවක් තේරුණාද කියන එක? දැන් ඒකේ දෙවනි ස්ලයිඩ් එක ගන්න පුතේ. ඒකෙම තියෙන ස්ලයිඩ් එක. දැන් මේ තමයි outer courtyard. මේ මාලිගාවේ එළියේ තැන තමයි මේ. ඒ කියන්නේ මේකේ තමයි විජාතිකයන්ට නමස්කාර කරන්න තියෙන්නේ. ඒගොල්ලන්ට අවසර නැහැ. ඊළඟ එක තමයි ඊළඟ ස්ලයිඩ් එක ගන්න. ඊළඟ එක ගන්න. ඒකේ දැන් මේකේ ලියලා තියෙන ගල්පුරවලේ තියෙනවා එක විශ්සරම් කරගෙන යන්න නැහැ. ඊළඟ එක ගන්න. දැන් මේ තමයි courtyard of women. දැන් ඔය තියෙන කෑල්ල තමයි කාන්තාවන්ට සහ දරුවන්ට ඉන්න පුළුවන් තැන. එතනට විජාතිකයන්ට එන්න බෑ, පෞකාරයන්ට එන්න බෑ. ඒගොල්ලෝ වෙනම එළිය ඉන්න ඕනේ. හරිද? ඒ කියන්නේ සමහරවිට පූජාවත් අහද්දී අර කොට්ටං ගහ ආශ්‍රේම ඉන්නේ පෞකාරයොත් දන්නේ නැනේ. එන්න එළිය ඇතුළට එන්න තියෙම එකක් නෙමෙයි. හොඳ. ඉතින් කෙසේ වෙතත් දැන් මේ කොට්ටං ගහක් නැතිවෙත් වෙන එකක වෙන වෙන ගස්සතිය. කෙසේ වෙතත් දැන් මගේ ආදර ප්‍රේමන්තනේ. දැන් ඒකෙන් පස්සේ දැන් ඊට පස්සේ තමයි පිරිමි අය ඉන්න තැන තියෙන්නේ.
පිරිමි අයගෙන් පස්සේ තමයි ශුද්ධ උස්ථානය පූජකයෝ ඉන්න තැන සහ අතිශුද්ධ උස්ථානය. දැන් මේක තමයි දැන් මේ පේන්නේ අර කර්ටන් එක ඊළඟ බලන්න ඊළඟ ස්ලයිඩ් එක ගන්න. ඊට පස්සේ ඊළඟ ස්ලයිඩ් එක මේ තියන්නේ අතිශුද්ධ උස්ථානය. ඕකෙන් යන්න පුළුවන් නායක පූජකයාට එක අවුරුද්දකට එක පාරක් යොන්කිපුර් නැත්නම් අපි කියනවා පාස්කු මංගල්‍යයේදී විතරයි උතන්ට යන්න පුළුවන් ගිවිසුම් කරන්න තියෙන උතන. ප්‍රශංසා වේවා. Hallelujah. දැන් මේක අවුට මුලින් ගත්ත ස්ලයිඩ් එක ආයි ගන්න අවුට කෝට් යාඩ් එක මම මුලින්ම පෙන්වුවේ ස්ලයිඩ් එක ඒකේ තියෙනවා බලන්න මම මේ කියන තැන විජාතිකයන්ට নমස්කාර කරන්න තියෙන තැන ස්ලයිඩ් එකේ පළවෙනි එක හරි ඔය තියෙන්නේ දැන් ඊළඟ එක ගන්න එතකොට ඊතලේ පේනවා දැන් මේ තමයි විජාතිකයන්ට දෙවියන් වහන්සේට নমස්කාර කරන්න තියෙන තැන හැබැයි ඔතන මොකද කරේ ඔතන මගේ ආදර ප්‍රමන්තනේ එයාලා වෙල නාම් කරා වැලනාම කියලා කියන්නේ මේ බැලුමොයි බොනික්කොයි මොනවාද බූන්දි ඒව නෙමෙයි වැලනාම ඒව වෙනවා අපි මංගල වල තමයි ඒව සෙට් වෙන්නේ නැද්ද ඊට පස්සේ දැන් එහෙම එකක් නෙමෙයි මෙතන වැලනාම කරන්නේ මගේ පුතේ මගේ ප්‍රේමවන්තෙනි දේව මාලිගාවේ පාස්කුවේදී ඔප්පු කරන්න තියෙන බැටළුවන්ව එළුවන්ව හරක්ව පරවියන්ව කොබෙයියන්ව වැලනාම කරා ඊළඟ දේ තමයි දේව මාලිගාවේ ඇතුලේ රෝම කාසි පාවිච්චි කරන්න බෑ. ඇයි? රෝම කාසිය තියෙනවා සීසර්ගේ ලාංඡනය. ඒකේ උඩින් ගහලා කියනවා සීසර් තමයි දෙවියන් කියලා. දැන් දසපනතේට අනුව එකම දෙවියන් වහන්සේ උන්වහන්සේ තේරනාද කියන එක. අපි ආදරයට දෙයියෝ කියලා කියනවා ගර්ල් ෆ්‍රෙන්ඩ් හරි බොයි ෆ්‍රෙන්ඩ් හරි ඒක වෙනම කතන්දරයක්. තේරනාද කියන එක. නමුත් එකම දෙවියන් වහන්සේ උන්වහන්සේ දැන් සීසර්ගේ කාසිය තියන්නේ සීසර් තමයි දෙවියන් කියලා. එතකොට ඩොනායි දෙවියන් කියද්දී ඒ කාසි දේවමාලිගාවට ගෙන්න බෑ. ඒ කාසි මාරු කරන්න ඕනේ ඒ එළුව බැටළුව හරක් ව ගන්න බෑ. ඒ සීසර්ගේ ලාංඡනේ තියෙන කාසි මොකද ඒ වෙනකොට ජේසු හිටියේ ජුදයාව රෝමයේ යටත් විජිතයක් වෙලා තිබිච්ච නිසා. අපේ සල්ලි වලත් ඉන්නවානේ සමහර ජනාධිපතිලා යන්නේ තේරුණාද කියන බස්සොත් ඉන්නවා මොනරුත් ඉන්නවා වවුලොත් ඉන්නවා ඒක ඉන්නවා තේරුණාද ඉතින් එහෙම සමහර කාසි වලත් ඉන්නවා දැන් ඒක ඒ වගේ මම දන්නේ ඇයි කාසි ඒගොල්ලෝ ඉන්නේ කියලා වෙන ඉන්න තැනක් නැති වින්ද වෙන්නේ නැති කෙසේ වෙතත් මගේ ආදර ප්‍රමන්තෙනි ඉතින් එතනදී ඒ කාසිය මාරු කරන්න ඕනේ දේවස්ථානයේ ෂෙකෙල් කියන කාසි වර්ගයට දැන් මම හිතන ඔබට තේරෙනවා තමයි මම කියනකද දැන් මේ අවුට කෝට් යාඩ් එකේ විචාතිකයන් নমස්කාර කරන්න තියෙන තැන එල්ලෝ බෑ ගන්නවා හරක් බෑ ගන්නවා දැන් මරග එහෙම පසුබිමක විචාතිකයන් කොහොමද নমස්කාර කරන්නේ විජාතිකයන් නමස්කාර කරන්න බෑ. මගේ ආදර ප්‍රවන්තේනේ එම අදිවට දැන් ඒගොල්ලන්ගේ ආණ්ඩුවනේ. ඉතින් අර අහිංසක මිනිස්සු සතෙක් වර්ගනාව ඔප්පු කරන්න ඒගේ සත්තු පූජකයෝ වෙනම එක්සැමින් කරනවා චෙක් කරනවා සතාව පොඩක් තුවාල වෙලා තිබුණා නම් අශුද්ධයි ඒ සතාව ඔප්පු කරන්න බෑ. එතනින් සතෙක් ගන්න ඕනේ. ගිනි ගණන් එතන. ගිනි ගණන් දැන් ලංකාව වගේ තමයි කිසිම මිල පාලනයක් නැහැ. තේරුණාද? මෙතන දැන් මේ අපි බඩු ගන්නවනේ මෙතන. මෙතන සිමෙන්ති 2300 600යි රවදන් 2900යි අද ගන්නවා. මේකේ එන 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 කිලෝ එක මෙච්චර ගානයි අර හાર્ඩ්වෙයාර් එකේ අර කිලෝ එක මෙච්චර ගානයි. මොන් දන්නේ කිසිම මිල පාලනයක් නැහැ. වල්බූර් වෙච්ච තැනක එයාලගේ මොකද වෙන්නේ එයාලා ඕන විදියට ඒව මන් කාසි මාරු කරා ඕන විදියට සමහර වෙලාවට ඒගොල්ලන්ගෙන් සත්තු විකුණ ගන්න අර අහිංසක සත්තු ගෙනව මිනිස්සුන් වල කන්ඩෙම් කරා අනේ අර මිනිස්සු එක ඔප්පු කරන්න ඕන අඩු ගානේ ජේසුව දේවමාලිකාව ඔප්පු කරද්දී පරවියෝ දෙන්නේ ඔප්පු කරේ දුප්පත් නිසා එයාලා
ලොකු සත්තුන් ඔප්පු කරන්න බෑ. මගේ ආදර ප්‍රේමාන්තෙනි හොරුන්ගේ ගුහාවක් වෙලා තිබ්බේ එකයි. දැන් බලන්න සුවිශේෂය ජේසු මෙතනට ඇතුල් වෙනවා. විජාතිකයන් නමස්කාර කරන්න තියෙන තැන හුරුම්බෙක් ගුබ්බෑමක් ඒගොල්ලෝ හොරකම් කරනවා වංචා කරනවා කෑ ගහනවා වෙළඳාම් කරනවා අර මිනිස්සුන්ට කන්සන්ට්‍රේට් කරන්න අවධානය දෙන්න පුළුවන් තැනක නෙමෙයි හිටියේ. අපි මේ පසුබිමේ සුවිශේෂ කියනවා. උන්වහන්සේ කියන්න උන්වහන්සේ දේවමාලිගාවට ඇතුළු වී එහි සිටි වෙළඳුන් පළවා හරිනට පටන් ගත්ත. පළවා හරිනට පටන්ගෙන මාගේ ගෘහය යාඥාවේ ගෘහයක් වන්නේයයි ලියා ඇත කියන වචනේ තුන් පාරක් කියමු කෑ ගහලා ලියා ඇත මගේ ආදර පුතේ දුවේ ප්‍රේමාන්තෙනි දේව මන්දිරයේ මොකක්ද වෙන්න ඕන කියලා දෙවනාසගේ වචනේ තියෙනවා. උන්වහන්සේ දා දේව මාලිගාව දිහා බලලා උන්වහන්සේ ඇඬුවා බලන්න උන්වහන්සේ 43 වගන්දි උන්වහන්සේ උත්තර දෙමින් ඔවුන් නිහඬවත් ගල් මොර ගසනු ඇතැයි උඩ කියේ වදාළසේක. උන්වහන්සේ අගනුවර ළඟා වී එය දුටු විට 19 ලුක් 19 20 19 41 උන්වහන්සේ අගනුවර ළඟා වී එය දුටු විට නුවර ගැන හඬමින් මෙසේ වදාළසේක. යේසු මාලිගාව දිහා බලලා අඬනවා. මේක විනාශ වෙන්න යන්නේ. මගේ තාත්තගේ ගෙදර එක ජේසු දේව අම්මට කියන්නේ අවුරුදු 12 දී ජේසු දේව මාලිගාවට ඇවිල්ලා යන්න හදන තැනදී දේව අම්මා ඇවිල්ලා අහනවා අනේ පුතේ අයියෝ අපිට මෙහෙම කරේ ඔබ මා සෙව්වේ මන්ද මගේ පියාණන් වහන්සේගේ මැදුරේ මා සිටිය යුත්තේ නැද්ද ජේසු ඒ මාලිගාවට ආදරය කළා තාත්තගේ ගෙදර ජේසු මහා ආදරයකින් උද්‍යෝගයකින් එතනට ගිය මගේ ආදර ප්‍රේමවන්තයනි ගැලසන ජොම්තුමාගේ උන්වහන්සේ ගීතාවලියේ කතා කරලා කියනවා මේ මාලිගාව ගැන ස්වාමින් වහන්සේට තිබිච්ච උද්‍යෝගය මෙන්න මේ ආකාරයෙන් ගීතාවලියේ 69:9 වගන්තිය බලන්න ගීතාවලියේ 69:9 දේව මාලිගාව ඔබේ දෙව් මැදිරට ඇති උද්‍යෝගයෙන් උද්‍යෝගය මා තවන්නේ ඔබට නිନ୍ଦා කරන්නන්ගේ නිନ୍ଦා මා පිට පැටවි යත්තේ දෙව් මැදිරට ඒ කියන්නේ පුතුම කැක්කුමක් ආදරයක් මගේ ආදර ප්‍රේමාන්තයනි ජේසු එක එතනට ආවම වෙන්නා කට පියාගෙන ඉන්න ස්වාමින් වහන්සේ මේ සැරේ ආවම කට පියාගන්නේ නැහැ. ඉව පෙරලනවා. උන්වහන්සේව කලත් කරනවා විසි කරනවා. මගේ ආදර ප්‍රේමාන්තෙනි. ඔබගේ ජීවිතය අද දේව මන්දිරයේ වෙන්නේ ඔබගේ ජීවිතයයි. ජොම්තුමාගේ තුන්වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කතා කළා කියනවා 21 වෙනි වගන්තියේ ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින් ශ්‍රීමා විශ්වාස කරන්න මේ කන්දේදීවත් ජෙරුසලමේදීවත් ඔබ පියාණන් වහන්සේට නමස්කාර නොකරන කාලයක් පැමිණෙන්නේය. ජෙරුසලමේ මාලිගාවේ තවදුරටත් නමස්කාර කරන්නේ නැහැ. ජේසු කියන්නේ එයාලගේ එයාලා ඔළුවේ උඩ තියාගෙන ඉන්න මාලිගාව දෙවියන් වහන්සේගේ ජීව සම්මා දෙවියන් වහන්සේගේ වැඩ සිටීම තියෙනවායි කිව්ව තැන ජේසු කෙනා මම මේ මාලිගාව කඩලා හදනවා. මේ මාලිගාව ගලක් පිට ගලක් නැති වෙන විදිහට විනාශ වෙනවා. ඇත්ත ජේසු ක්‍රිස්තුනේ කියපුදේ ක්‍රිස්තු වර්ෂ 70 දී ටයිටස් අධිරාජ්‍ය මේක සුන්නතුලි කරනවා. අදට තියෙන එක තාප්පයයි. අදට ඔබ සුදු දේශයට යන්න ඒ තාප්පේට ජුදා ජාතිකේ ඔළුව ගගහඬනවා. වේලින් වෝල් අඬන තාප්පේ කියන්නේ අපි එකට. ඒගොල්ලෝ ඉතින් තාම දෙවියන් වහන්සේ තාප්පේ කියලා. ජේසු කියනවා නෑ එහෙම තැනක් නෙමෙයි වෙනම තැනක්. උදාසී කතා කරලා කියනවා 23 එහෙත් නමස්කාර කරන්නන් ආත්මානුභාවයෙන්ද අවංක සිදින්ද පියාණන් වහන්සේට නමස්කාර කරන කාලයක් සැබවින්ම පැමිණෙන්නේ දැනටමත් පැමිණ ඇත. 24 දෙවියන් වහන්සේ ආත්මයය. උන්වහන්සේට නමස්කාර කරන්නන් ආත්මානුභාවයෙන් අවංක සිතින් නමස්කාර කළ යුතුය. මේ මාලිගාව ෂිෆ්ට් වෙනවා. ජේසු කතා කරලා කියද්දි මගේ ආදර ප්‍රේමවන්තයනි ජේසු මේ මාලිගාව ගැන ජොන්තුමාගේ දෙවනි පරිච්ඡේදයේ කතා කරලා කියනවා බලන්න. උන්වහන්සේ කතා කරලා කියනවා 19 ජේසුස් වහන්සේ උන්ට පිළිතුරු දෙමින් ජොම් 2:19 පිළිතුරු දෙමින්
මේ දේව මාලිගාව කඩනවා තෙදෙනකින් එය මම ගොඩනගන්නෙමි වදාලසෙක. ජෙස්කිනා මේ දේව මාලිගාව කඩනවා මම. මගේ ආන්දර ප්‍රමන්තනි මේ දේව මාලිගාවේ දෙවියන් වහන්සේ වැඩ සිටියා කියන ජව සම්මා වැඩ සිටියා කියන එකට සංකේතය උනේ ගිවිසුම් කරඬුවක්. ඒ ගිවිසුම් කරඬුව ඇතුලේ දෙවියන් වහන්සේ අතින් ලියපු ගල් පුවරු දෙක තිබුණා. දසපනත අරුන්ගේ සැරැටිය තිබුණා මන්න තිබුණා. एक संकेत तिबुने හැබැයි දැන් තවදුර සංකේත නැමේ දෙවියන් වහන්සේගේ වචනේ වාක්‍යano වචනයano ජේසු මෙතන ඉන්නවා. තව ඊට වඩා මොන වැඩ සිටීමක්ද? ජේසු කියනවා මමයි මේ මාලිගාව. ඒ දේව මාලිගාව මමයි. අර තැනට ફોකස් වෙච්ච එක ජේසු කඩනවා. උනාසු කියනවා ඒකයි මම මේ මාලිගාව දවස් තුනකින් කඩලා හදනවා. वचने कथा गल के विसी वगांत जुदेवर कथा को मे मालिगाव गोडनगा हतली सायवसा गोडनगा अभी हम मुख्यमंत्री කතාකලේ කතාකලේ තමන්ගේ තමන්ගේ ශරීරය නැමැති ශරීරය නැමැති දේව මාලිගාව ගැනය තවදුරටත් ඒක ගඩොල් වලින් මාලිගාවක් නෙමෙයි ජේසුගේ ශරීරය මගේ ආදර ප්‍රේමාන්තයනි තවදුරටත් මේ මාලිගාව ජෙරුසලමේ නෙමෙයි උනාසෙක කොරින්ති 6 වෙනි පරිච්ඡේද 3 වෙනි පරිච්ඡේද 16 වෙනි වගන්තිය කියනවා ජේසුව අයිති කරගන්න අය ශුද්ධාත්මයන්ගෙන් පිරෙන අය ඔබ දෙවියන් වහන්සේගේ කෑ ගහලා කියන්න ඔබ දෙවියන් වහන්සේ මන්දිර බවත් මන්දිරේ බවත් ඔබ තුල දෙවියන් වහන්සේගේ ආත්මයන්න් වැඩවසන බවත් වැඩවසන බවත් නොදන්නහොද නොදන්නහොද ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හැලෙලුයා හැලෙලුයා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා මගේ ආදර පුතේ දේ මගේ ආදර ප්‍රේමාන්තිනි මේ ඔබගේ ශරීර දෙවියන් වහන්සේගේ මන්දිරය එදා ජෙරුසලමේ දේව මාලිගාව ගැන හඬපු ස්වාමීන් වහන්සේ ඔබ දිහා මගේ දිහා බලලා අඬනවා ඇති. සුදාත්මයන්න් ක්‍රියා කරන්නට උනේ මේ ශරීරය කොච්චර අශුද්ධ අසික්කිත කාලකන්ණි තනකද මම තියාගෙන ඉන්නේ. මගේ ආදර පුතේ දුවේ ප්‍රමාත්‍යනි. ඒකයි අද ජේසුගේ වචනය. අද ජේසුගේ වචනය ඔබ කලත්තන්න ඕනේ. වෙන්නා ජේසු මාලිගාවට ඇවිල්ලා සැරිසරුව කිසිම අභියෝගයක් චැලෙන්ජ් එකක් නැහැ. හැබැයි අද උන්වහන්සේ ඔබව කලත්තනවා, කුලප්පු කරනවා, අවුස්සනවා, කඩනවා, බිඳිනවා, විසි කරනවා, පොඩි කරනවා, ڇප්ප කරනවා, ඔබට රිදෙනවා. රිදෙන්න මොනේ? රිදෙන්න මොනේ මගේ ප්‍රමාත්‍යනි? ඒ ඔබ කරන පාපය ඔබ නවති වෙන්න මොනේ? මේක අශුද්ධ කරගෙන තියෙන මොකක්ද? මම අශුද්ධ කරගෙන තියෙන මගේ ජීවිතය. හැබැයි මේ රෙද්ද මෙහෙම විසි වෙනවා ඊට පස්සේ මේසේ මෙහෙම වැටෙනවා තේරුණාද කියන එක ඊට පස්සේ මේ කොට්ටේ මේක උඩ තියෙනවා තේරුණාද කියන එක මට අනිත්‍යව මුකුත් කරන්න විදියක් නැහැ තේරුණාද කියන එක ඊට පස්සේ මෙතන මේ ස්පොන්ජ් කෑල්ල මේ දැන් හැඩි වෙලා අක්තරේ හැඩි වෙලා ඒක කොට්ටේ ප්‍රශ්නයක්ද මේ සුදු जीवित उदाले मेन मुल गा मे साइज
බුල්මේ මා තේරෙනවද කියන එක මගේ ආදරේම තැල්ලෙන් ගහලා ඇදලා සුද්ධ කරලා ඒ කියන්නේ මාර කටක් කන්න ඕනේ ඒක පුළුවන් නම් ඔබත් ඇවිල්ලා සුද්ධ කරලා දෙන්න ඒක මොකද ඒක බැකෝ කරලත් වැඩක් නැහැ මාන ඉලුක් වෙනම ගලවලම මේවා කරන්න ඕනේ ඒ කියන්නේ මාන ඉලුක් වල ප්‍රශ්නේ ඒක කැලේ තිබුණා නම් අවුලක් නැහැ ඒක අපේ ඉඩමේ තියෙන එකයි ප්‍රශ්නේ අදාළ දෙය අදාළ තැන නැහැ දැන් උදේ අම්මා අස් කරනවා කියන්නේ මොකක්ද කොස්ස මුල ඉඳන් අරගෙන බයින්වා කියන්නේ කොහමද මුන්ට මුන්ට ඇත්තමයි සරම ගැලෙවා වගේ ටයර් එක වගේ එකම තියෙන දන තියෙනවා තේරුණාද කියන ඒක අරගෙන ගන්දස් සාරේ බෑ ඊට පස්සේ ඒක අහුව දාන තුවා ඒ අරේ ඇඳුම් මේ නැන්ද අස් කරනවා කියන්නේ ඕක අරගෙන අරගෙන හරි තැන තියෙනවා අදාළ දෙය අදාළ තැන තියෙනවා මගේ ආදර ප්‍රේමාන්තේනි ඔබගේ ජීවිතයේ අදාළ දෙය අදාළ තැන දෙ තියෙන්නේ ඔබ පුංචි දරුවෙක් විදියට ඔබගේ ජීවිතේ අද දරුවා ඉන්නේ දරුවා ඉන්න තැනද පොඩි දරුවටත් බත් කවන්න ෆෝන් එක දෙන්නේ නේ කාටුන් එක බැලුවේ නැත්නම් පොඩි එකක් අට අරින්නේ ඉතින් අරග අරගෙන දානවා තාලා ඊට පස්සේ අබුන් කන්න ඉස්සර අම්මා ලස්සන කතන්දර කියා දුන්නා නේ ඔන්න පැටියෝ කාක්කා එනවා ඔන්න දැන් කාක්කා කාක්කා කොකම් කාක්කා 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 එතන ළමයාගේ ඉමේජිනේෂන් පරිකල්පන දැන් අම්මා කතාව කියද්දි ළමයා එක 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 මවා ගන්නවා හරි මෙහෙම මෙහෙම වෙන්නේ දැන් ළමයිට හිතන්න බෑ ඇයිදින් ටීවී එකේ නැත්තම් ෆෝන් එකේ කෙලිම ගෙඩි පිටින් තියෙන ඔක්කොම හිතන්න දෙයක් නැහැ කොකා ආවා කාක්කාම මෙහෙම ආවා ඊට පස්සේ ආවා ටොම් මැන්ජරි යනවා මේනවා ඒක හිතන්න බලන්නේ ඔක්කොම බලනවා ඉතින් ළමයාව කවදාවත් හිතන දැන් අපේ අපේ අම්මලා අපිට කතා කියා දුන්නා නිදාගන්න යද්දි කතාවක් කියා දෙනවා ඒ කතාව අපි හිතනවා ඒක හිතද්දි අපි හිතන්න පුරුදු වෙනවා ඒක නිර්මාණශීලීත්වය එන්නේ අද ළමයි ඔය හේ බලාගත්තත් ළම අම්මලගේ වැඩ කරගන්න අම්මල් ෆෝන් එක දෙන්නේ ළම දන්නා ගන්නට YouTube ගිහිල්ලා මම දන්නේ පොඩි ළමයි ඇද්ද ඒක ආන ආවන්න ලියන්න බෑ ගන්න ස්ක්‍රෝල් කරලා සිංහල ඔබලා කාටුන් එක ගන්නවා ළමයා ඉන්නේ ළමයාගේ තැන නෙමෙයි තර්නා ඊට පස්සේ මේ ළමයා දැන් අද ළමයාව විකෘති කළ යකා ඊට පස්සේ පුංචි වයසේදී ඒගොල්ලෝ නරක දේවල් බලන්න පුරුදු වෙලා ම දන්නේවත් නැහැ පහ වසර හය වසර දරුවෝ මගේ ගාවට ඇවිල්ලා තියෙනවා හත අට කියද්දි ගන්නම දෙයක් නැහැ සමහර වෙලාවට සමහර වැඩිහිටියෝ පෙන්නලා වැරදි දේ පාවිච්චි කරලා ඒගොල්ලෝ සමහර වෙලාවට තාත්තලගේ අම්මලගේ ෆෝන් වල තියෙන දේවල් ඔබගේ හිස්ටරි එකට ගිහිල්ලා බලනවා ඔබ දන්නේ නැහැ ලිංගික අධ්‍යාත්මය කියන කලාව වල දෙන්න ඕනේ ලිංගිකත්වය ගැන කියා දෙන්න ඕනේ ළමයි බබාල කරන්න බෑ හැබැයි ඒක කියා දෙන්න එතන නෙමෙයි ඒක විකෘති විරූපී විදියට යක්ෂයාගේ අසභ්‍ය දෙයක් විදියට නෙමෙයි ඒක දකින්න ඕනේ ළමයාම විකෘති වෙලා තියෙන ඕන දේ තියෙන තැන නෙමෙයි මගේ ආදර ප්‍රේමාන්තයනි අවුරුදු 15 16 17 18 කියන්නේ affairs ඇති කරගන්න කාලේ නෙමෙයි ඒ වටේ crushers කියන්නේ crush crush කියන්නේ පොඩි කියන්නේ චක්කාල පොඩි වෙනවා ඒ කියන්නේ දැක්කම ආසාවක් දැක්කම නිකන් කිලිපොලා යනවා ඒ වරි ස්වභාවික හැඟීම හොදේ අපිටත් ඒ හැඟීම් තිබුණා කොයික එහෙම එනේ කොයසෙ මුරියන්නේ කොයික එහෙම කෙනෙක් හිටියා නිකන් දැක්කම නිකන් කබියල් විදා නාකයි නාන තිරනාද කියන බයිසිකලේ කැඩෙන්නේ යාගේ ගේ ඉස්සරහම තමයි මමත් බයිසිකලේ චේන් එක මෙහෙම බැල්කනේ දිහා බල්ලා දාලා තියෙනවා හරි ස්වභාවිකයි නමුත් එකෙන් අදහස් කරන්නේ සම්බන්ධතාවයක් ඇති කර ගන්නවා කියලා. සම්බන්ධතාවල ඇති වෙන විතරක් නෙමෙයි. ෆෝන් එකේ මයි පුතේ මගේ දුවේ ෆෝන් එකේ ෆෝන් 6 කියයි. වැරදි දේවල් වීඩියෝ කෝල්ස් වැරදි තැන්වල ඒ ලින්ක් හැංගීමත් එක්ක පටලවගෙන විවාහ ජීවිතයෙන් පස්සේ තියෙන ඕන එක සම්බන්ධකමට අරගත්තයින් පස්සේ ඒ යකා ජීවිතය හැදි කරලා නෙමෙයිද? හැදි වෙච්ච ජීවිත හයි වෙහස මහන්සි වෙලා වැඩ කරලා දාඩිය දාන්න පුළුවන් චරිත යූත් කියන්නේ කොල්ල කෙල්ල කියන්නේ ආයි ජීවිතේ දඟලන්න ඕනේ ඒ එනර්ජි එක එළියට යන්න ඕනේ පුයර බබාලා වගේ ඉන්නේ මොකද වොලිබෝල් කෝට් එක බලන්නකෝ ඒකේ වොලිබෝල් ගන්න කුරුමිනි මෙච්චර ලස්සන දෙයක් මෙතන තියෙනවා කවුද ඒක සෙල්ලම් කරන්නේ
Mage adara pinwanthane oba daadiya daanna naththam mage puthe mage duwa oba daadiya daala mahansi wela weda karanne naththam oya energy eka oka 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 athule kakari kakari hangim ekka oba vikruthi wenawa obage hangimata thiyena lassanama deyak thama vyayama daadiya daathi obage hangim nivenawa e energy eka vena tanakata yanawa hangima kiyanne shaktiyak lingika shaktiyak eka eliyata pita wenno one Wes mahansiyen sellam karana lamai ada neha. Ada egala sellam karanne phone eke game gahanneth phone eke elolu hitiwanneth phone eke. Nadda mata wagina ara ara arage gena araya galawana yuddha karanneth phone eke. Udalla kallanna bae. Udalla phone eke thuwakwat phone eke okkom phone eke. Mage aadara pemanthane. Man dakka ekak post ekak ammai taattai dennama Phone neke denna depatte inwa, pudika meda inwa, pudika balakino, mung ma wadalane mangitane download kerla dago yadakila, tirna dakiya naga, mage hadar pe manteni, adala de, benda peminisu, benda impasitamai kolowene, tirna dakiya naga, benda impasitamai lain dane, benda impasitamai tamung vivahaka ikela hengi makne ada, mutte mangate da, dakun mate da kela prasne akne, office wala. Benda dan ada kena dalat yakne, basike kene kochi tawek kene kofi seke tawek kene phone ke tawek kene pembetun, wibaha wela tatek ammek wen noni naya, magadar bemanteni, jiwite lasana wilasita wela sanai, habe mama ammek kene, mage puta aga, mage puta aga yalu mage dia balanne ammek widiya tada. Mage mage panti swami la godak school wala innawa loku loku boy school wala eyalage ammalata gedara assembly ekata enne parents meeting enne aniwaryen sari compulsory mokada andan eneewa ekka enna ba lamaiwa parikshave wetenawa pirimi school wala tamung amma kenekda tamung taatta kenekda taatta ge garutwaya taatta mage appachi mage taatta kiyala kiyaddi etana mahara garutwaya Oba biwa impasse samahara welata endene engi endunut ne. Oba satek wage. Obage puta duwa oba diha balla athulen coachok ekata hina wenawa. Ethara oba etana lidu mamawada denna yanne. Jeevitha hadi wela. Jeevithe tiyenna ona tana tiyenna ona de ne. Ada Jesu obata abiyoga karanne mage aadara pramanthene. Yesu obata agiwa abiyoga karanne aadaraya nisa aadaraya nathi hinda nemei aadaraya nisai aadaraya nisai mage gawa malu tangi godak thiyena tama ekakath meheta aran ewillla ne wai warna malu tang genawen passe man pennanna oka askaraneka wenama kalawak oka askaraddi malun allanna mara gemak dennone Arum dala dana, ettara askarala sudda karala filter eka sudda karala gal sudda karala alut wathura dala ayith nikan maruwata danna askaranne. Dan meka allanna yaddi malu are yana me yana me mallana dan nindana tiger buffy mallanna bæ nenda. Me mallanna unna allanna mara. Dan me hunak karanna yanne. Hunak karanna yanne. Oy tanki askaranna puluwan vidhi dekak thiyena. Sadda nathuwa shape eke wathura tikak ayin karala puruwanna puluwan. Habai eita wada wenas. Eka kalatla ussal askaranawa kiyeneka mage jeevithaye askaranna nan kalattanna mone mage aadara pemanthine meka meka mataka thiyaganna samahara aya artha dakwanawa jeesuda dan kenthi giilla tiyenne jeesuda kenthi giilla kaasayak aran denawa mesa purra perlana apidath kenthi yanaka sadharanai meka me jeesuda ehema kenthiyak neme mataka thiyaganna juwanthumage devani parichchede unahase pahaddilliwama katha karala kiyenawa Dewa mandir pirisindu karana tena unahase kohomada pirisindu karanne unahase balanna palasani wagantiya lanu walin kiyanna Lanu walin kasayak sadagena gaveyanha bataluwan hasiyallan dewa maligawen pitatata palawa hera kenthi giyanan kasa hada hada innawada dennam Kasa hada hada
නාසය හදනවා කියන්නේ proportionate punishment. නාසය මේ කේන්ද ගිහලා නෙමෙයි දඬුවම් කරන්න ඕන විදිය. උනාසෙ මේ කියන්නේ හරි ලස්සනට උනාසෙ ජෙරමියා පොතේ මගේ ආදර ප්‍රේමන්තෙනි මේ දඬුවම ගැන හරිම ලස්සනට උනාසෙ කතා කරනවා. ජෙරමියා 30:11 බලන්න. ජෙරමියා 30:11. නුඹලා ගලවන පිණිස මම නුඹලා සමග සිටිමි. මම නුඹලා යම් යම් දේවශවලට විසිරුවා හැරියම්ද ඒ සියලු දේශ මම සහ මුලින්ම විනාශ කර දමමි. එහෙත් මම නුඹලා විනාශ නොකරතත් අපි හැමෝම කියමු විනාශ නොකරතත් විනාශ නොකරතත් නුඹලාට නුඹලාට දඬුවම් නොකර නොසිටින්නෙමි. දඬුවම් නොකර නොසිටින්නෙමි. නිසි ප්‍රමාණයට නිසි ප්‍රමාණයට නුඹලාට මම නුඹලාට දඬුවම් කරමි. දඬුවම් කරමි. මගේ ආදර ප්‍රේමන්තෙනි පිරිසිදු කරන්න රිදෙන්නම ඕනේ. මේ ඇඳුම පිරිසිදු කරන්න ඇඳුම හොවදන්න පෙරනාද කියන එක ඇඳුම හොවදන්න මගේ ප්‍රේමන්තෙනි කුණු යන්න කුණු අනේ කුණු යන්න පැට යන්න කුණු යන්න යන්න කුණු යන්න කියලා හරියන්නේ නැහැ. මේක රින්සවර දාලා පම්බලා ඒක කුල් කහට නම් උණු වතුරක් දාලා නැත්නම් ක්ලෝරෙක්ස් දාලා දාලා මොකද කරන්නේ මේ කුණු එක අතුල්ලන අතුල්ලලා ඊට පස්සේ ගලේ ගහන ගහන ගහලා දැන් මේකට අයි මේක අයු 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 සෝ දැන් එහෙමයි පිරිසිදු කරන්න රිදෙනවාමයි මගේ ප්‍රමාත්‍යනේ. ඒක උනාසේ යසාය 48:10 කතා කරලා කියන්නේ යසාය 48:10 උනාසේගේ වචනේ බලන්න ගිනි උදුනක කියන්න ගිනි උදුනක රිදීමෙන්නව රිදීමෙන්නව ශෝකය නැමති ශෝකය නැමති ගින්නෙන් ගින්නෙන් මම නබ සෝදිසිකර බලමි මම නබ සෝදිසිකර ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හැලෙලුයා හැලෙලුයා ප්‍රශංසා වේවා. උන්වහන්සේ කතා කරන සිරාත් පොතේ දෙවනි පරිච්ඡේදයේ 5 වෙනි වගන්තිය කතා කරලා කියනවා රත්තරන් කියන්න රත්තරන් ගින්නෙන් උරගා බලනු ලැබේ ගින්නෙන් උරගා බලනු තෝරාගත් අය තෝරාගත් අය නින්දාව නැමති නින්දාව නැමති උතුනේහි උතුනේහි පරීක්ෂා කරනු ලබන්නේ පරීක්ෂා කරනු ඒ ආදරේ නිසායි අර තියෙන අනිත් අන අතන අතන තියෙන රෙදි නෙමෙයි මේ රෙද්ද මේ අඳුමයි මම පිරිසුදු කරන්නේ ස්වාමීන් වහන්සේට ඔබව ඕන නිසා. හෙබ්‍රූ 10 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි වගන්තිය උනාසෙ සිත් දිරිගන්වන මේ වචන ඔබ අමතක කළොහුද පුත්‍රයන්ට මෙන් කතා කරන හීබෘ පොතේ 12:5 බලන්න ඔබගේ හික්මවීම පිණිස දරුවන්ට මෙන් දෙවියන් වහන්සේ ඔබට වදාළ සිත් දිරිගන්වන මේ වචන ඔබ අමතක කළොහුද මාගේ පුත්‍රය කෑගහලා කියන්න මාගේ පුත්‍රය කෑගහලා හමුමු කියන්න මාගේ පුත්‍රය මාගේ පුත්‍රය දුවලත් කියන්න පුතා කිව්වද මාගේ පුත්‍රය කියන්න මාගේ පුත්‍රය කොහෙද පුතා කියන්නේ මාගේ පුත්‍රය සම්විධානන් වහන්සේගේ සම්විධානන් වහන්සේගේ හික්මවීම හික්මවීම සුළු කොට නොසිතන්න සුළු කොට නොසිතන්න උන්වහන්සේ උන්වහන්සේ තරවටු කරන කල තරවටු කරන කල මලානික නොවන්න මලානික නොවන්න මගේ ආදර පුතේ ප්‍රේමවන්තනේ ස්වාමින් වහන්සේ ඔබගේ මන්දිරය කලත්තන්න ඕනේ ඔබගේ පෞල් ජීවිත අවුල් කරන්න ඕනේ ඔබගේ සිස්ටම් එක කඩන්න ඕනේ මේස පෙරලන්න ඕනේ ඔබ හිතන විදිය ඔය ඉන්න සෙටප් එක කඩන්න ඕනේ සමහර අනවසර ඉදිකිරීමක් තිබුණා නම් ඒක කඩලා තමයි ගලවන්නට ඕනේ මට එක්කම කියද්දි මතක් වෙන්නේ සෙන්ටර් එක සෙන්ටර් එකේ පරණ ගෑරේජ් එකක් තිබුණා ඒ ගෑරේජ් එකේ වහල අවුල් සම්පූර්ණයෙන් වහල ගැලවුවා මගේ ප්‍රමාණතරි සම්පූර්ණයෙන් මයික වෙනම කට්ටක් වෙනම කට්ටක් සම්පූර්ණයෙන් ගලවලා ඒකේ ෂීට් ගලවලා ඒකේ මුදුන්ලි ගලවලා තිරපේ වහක් කරලා දැන් කිසිම ඇඳුමක් නැහැ වගේ බිත්ති හතර විතරයි තියෙන්නේ මගේ ආදර ප්‍රමාන්තෙනි ඒ තැන කඩනවා කියන්නේ එකයි අනවසර වැරදි විදියට ඉදි කරලා තියෙනවා නම් ඔබ ඒක පර්මිෂන් අරගෙන නෙමෙයි දැන් මේ කෑල්ල ඔබ එක්ස්ටෙන්ඩ් කරලා ඔබ හිතන විදියට ජීවිතේ ඒ කෑල්ල හදාගෙන ඒ කෑල්ලත් එක්ක ජේසු සෙටල් වෙන්නේ නැහැ ඒ තැන කඩන්නම ඕනේ ඒ ඌරු කොටුව අතාරින්නම ඕනේ වෙන විදියක් නැහැ අපි බලන්නේ ඒක ෂේප් එකේ මේක ෂේප් එකේ තියාගන්න ස්වාමීන් වහන්සේ එතන ෂේප් මට න්‍යායට එන්නේ නැහැ එක හිබ්‍රු පොත කතා කරලා කියන්නේ බලන්න මන්ද කියන්න මන්ද සම්විධානන් වහන්සේට සම්විධානන් වහන්සේට ප්‍රේම කරන අය ප්‍රේම කරන අය ඒ කියන්නේ ජේසු ආදරේ නෙමේ සම්විධානන් වහන්සේට ආදරේ අය ඒක අපි ගොඩක් වෙලාවට අහන්නේ ඇයි අපිටම වෙන්නේ අරුන් හොඳට ඉන්නවනේ
මුම් බලන්දි මල් පිපෙනවානේ අන්තිම සාර්ථකයිනේ අපේ ගස් තමයි කඩාගෙන වැටෙන්නේ මුන්ට මෙහෙම වෙන්නේ නැහනේ ඇයි එහෙම වෙලා නැහැ ජේසු ආදරේ නම් හදනවා මගේ ප්‍රේමාන්තනේ සම්විධානන් වහන්සේට ප්‍රේම කරන අය උන් වහන්සේ Hikma vanaseka. Putrayan men. Taman vahanse. Piligan na ayata. Un vahanse. Tanduvam karanaseka. Adare nisai mage pute. Adare nisai. Unahanse me mandira pirisindu karanne adare nisai. E mesa perranne adare nisai. Jesus bohona nisai. E nisa tamai. Eka habai unahanse balahatkar kamen karanne. Eli dalam bete tunggu ni parichaya de visi beni waganti unasa keno mama dorra kada tattu karanawa oba dorra mama dorra langa sir tattu karami yamek mage kata handa adasa dorra harinne nam mama etulvi ohu samaga kema kannemi oda ma samaga kema kanniya saprasadaya kiyaddi oba kadana tanak oba wenas karana tanak e poopa midirasa perlana wage oba perlennata one e poopaya kadena wage oba kadenna one ani jeevitha wala diya wenawa wage diya wenna one midi aragena chappa karala podi karala mage premathane midi tatakayata midi dala igolu paganawa pagaddi ara isma wena tanakin kaanuwakin enne saprasada jeevithaya kiyanne ehemai mage adara putiye de premathane meka obage jeevithaya wenna one එකයි දෙවියන් වහන්සේගේ වචනය එකයි හිබ්‍රු 4:12 කතා කළා කියන්නේ දෙවියන් වහන්සේගේ වචන ජීවමානීය ක්‍රියාශීලී දෙමුවත් කඩුවකට වඩා තියුණුය කඩුවක් වගේ ආත්මය ප්‍රාණය සංදි අට මිදුලි වලින්ද වෙන් කරන තරම් විනිවිද යනවා සිතේ සිතුවිලි ද අරමුණ විමසනවා එක කඩුවක් වගේ රිදෙනවා අනිනවා එකයි උන්වහන්සේ ජුවාම්තුමාගේ ලුක්තුමාගේ දෙවනි පරිච්ඡේදයේ සිමියොන් කතා කළා කියන්නේ දේව අම්මට ජේසුව අයිති කරගත්තයින් පස්සේ මොකද වෙන්නේ දෙවනි පරිච්ඡේදයේ 35 වෙනි වගන්තිය එසේය කියන්න ඔබේම හදවත කඩුවකින් අනිනු ලැබුවාක් මෙන් තුවාල වනු ඇත ජෙසුත් එක ගමන ලේසි නැහැ මගේ ආදර ප්‍රේමාන්තයනි එක තැනකදී උන්වහන්සේ ඔබ මාව රිද්දනවා ඒ දේව මාලිගාව මෙච්චර කාල මාලිගාවට ඇවිල්ලා ගිය ස්වාමීන් වහන්සේ නිශ්ශබ්දව ඉදලා අද දැන් ඒ මාලිගාව හොල්ලලා කලත්තලා නන්නත්තර කරන්නේ ඔබ වෙනම තැනකට ගන්න ඒක උන්වහන්සේ අද එළිදර ඔබතේ හරි ලස්සනට කතා කරලා කියන්නේ එළිදර ඔබතේ කියනවා 10 වෙනි වගන්තිය ගන්න එළිදර 10 10 මමද දේවදූතයා අතින් කුඩා පොත රැගෙන කෑවෙමි ඒ දෙවියන් වහන්සේගේ වචනය කනවා කද්දි මොකද වෙන්නේ ඒ මාගේ කියන්න ඒ මාගේ කටේ කටේ මීපැණි ලෙස මීපැණි ලෙස මීරිව තිබුණේ මීරිව තිබුණේ මෙතන විතරක් නෙමෙයි එසකියල් 3:3 බලන්න එසකියල් ටත් කියනවා මෙන්න පොත කන්න කියලා පොත කනවා එසකියල් 3:3 වචනේ බලන්න දිවසිවරයාට දෙවෙනාසෙ කතා කළා කියනවා මේ පොත අනුභව කරන්න තව දෙවෙනාසෙ කතා කරේ මිනිස් පුත්‍රය මා නුඹට දෙන මේ පොත අනුභව කර නුඹේ කුස පුරවා ගන්නයි මට වදාළසේක මම මේ අනුභව කළමි එමාගේ කටට මේ පැඩි මෙන් මිහිරව තිබුණේ ඒ කියන්නේ මයි ආදර ප්‍රේමාන්තනේ ඔබ කන කෑම ඇයි දන්නවද ඔබට කෙල තියෙන්නේ කෙල තියෙන්නේ ඇයි ගහන්නද තුක් නොදකින් කාලකන්‍යා එහෙම මොනද කෙල තියෙන්නේ ලියුම් අලවන්නද නැත්නම් මුද්දර අලවන්නද මගේ ආදර ප්‍රේමාන්තනේ කෙල තියෙන්නේ එකට නෙමෙයි කේතයේ කෙලවල තියනවා ඔබ කටට ගන්න ආහාර මුඛයට දා ගන්න ආහාර දත් වලින් හපද්දි කේතයත් එක මුසු වෙලා දිරන්න පටන් ගන්න මුඛයේදී කටේදී ඒකයි කෑම හොඳට හපන්න කියන්නේ ත්‍රුන්තක රදනක පුරස්චාරක චාරක දත් තියන්නේ ඒකයි ඒ කියන්නේ කඩලා ගන්නා වගේම හපලා හපන්න මේ අක්කේ දත් තියන්නේ හපන්න හොඳේ විරිත්තන්න තියෙන ඉස්සර දත් තියෙන විරිත්තන්න නැහැ කඩලා ගන්න එතකොට මොකද වෙන්නේ මේක කෑම අපි දාත් ගත්ත ගමම් මම්ම අල්ලපු ගෙදර එහා පැත්තේ කකයි වගේ නිකන් අම්බ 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 ගිල ගිල යන ගිලින්න නෙමේ කෑම කන්න ඕනේ හොඳට හපන්න ඕනේ හපද්දි තමයි දිරන්නේ මුලින්ම දිරන්නේ මුඛය ඊට පස්සේ තමයි ආමාශයට යන්නේ ආමාශයේ එන්සයිම් වලින් මොකද දිරන්න ගන්නවා ඒකයි චුවින්ගම් වල තියෙන භයානකකම
Mukadu chewing gum malah bahaya nak kagam. Gastritis itu pradana itu chewing gum. Hey, chewing gum khati. Dan guna khata khata wadah kerana chewing gum chau chau galak khati. Dan make khate kelak puna nama amasya itu nama. Orang orang kanama kanama. Tapi kanai ke badan ini bayi. Entah belat kita khati temu tu mai. Tapi nama badan ini badan hebei amasya enzyme elastik kerana arah kiamat di mana. Ukum set melain nama mukutenne. Amasya bintiat wala kerana enzyme valing. Muka itu ganna, putra, peni rahai. Dewa nasi kebacaannya hari sunderai. Hebat elidara budahai dahai kata kelakkeno. Ada balan, mama ide dewa duit yatin kuda putra agi nak kaya bi. Ilmagi khati mi peni men lesu mihiri beti buniya. Air kaya pasu kianna. Air kaya pasu. Magi amashe. Tittaviya. Dirat dia maru magi permateni. E vachane abo maava khadannone. Enisa bhai venne pa. Yaka kya inapura kya yokatari inne pa. Jesu utanta ganne pa. Oye vahagana inna tena. Etanre enne denne pa. Oka penna inne pa. Oka pennu ut vinas vinas karganna vei. Atari inna vei. Ride uccharo settle vecce jeevisana mokada venne. Vada katakarumu adara basko. Tanikamedi inna kena ko. Obode denna vindane at kik. Trille ka fanne ka ko ek ne edi sa denne pa pute denne pa av kiyala yaka kiyaddi jesu kena mama edora kada tantu karana barin edora jesu rida denna baya wenne pa mage aadare pe mathine oba obata aadareta wada unase obata aadare oba aadare athari inne inna kenata aadareta wada jesu yata aadare oba atharna salasumata wada unasara wenama salasmak Eka korenti, dewa ni baricu deh, nama ni maganti. Dewi an bahasa ke ada hasil sekanda un lebu ant. Ena munasir prema karna ayat, unahasir suda nam kara atte. Kisiwe ku khawda awat, asin no tuju, kanin no esu, sitin no situ deyaki. Khawda awat tu berita gan nbe. Yesu le asikalati na deyo bata. Oi deh atari na bayi nepa. Eni sabut atari na bayi. Yesu deh nakian. Yesu deh kasih arang perlan nakian. Jesus venas keran nak ian, venas keran dia api ahi keling keragaan nawa, api ahi kasih argan ahi bisnes segar, parvi anggota elder ahi allegan nawa, Jesus ada nawa api allegan nawa, jiwite gamanak nae, ahi kaden nikela hitan, bagi ader pemanteni, ini sa, swamin wahan set, obagi jiwite deh nak ian, jiwite deh villa venas keran nak ian, un wahan se obagi jiwite deh awa impasse, eka venamat deki mak venawa. Mak ayah daripada mantian ini, ini sahaja dawasi. Abi mewacanya tak Yesus wahid keragaan nanti anak. Abi jiwite ridic cetengah ini mada ridu nikel mama tenagaan nanti anak. Jiwite macerakal mama porba dalatnya ini swami nasit ek. Mama me fight kelatnya ini unahasit ek unahasit atari nikel mama allegan. Unahasit netu mada kisah dia keran nbe. Ini mage effort ek mama niti maragan katu kagan riri masha uragan nanna tar keragan mama mama keran nade nawa. Kita beli kesi visiati ekhe unahasit kena. Unahasit ni bersetana neneti nambah sama siapate. Sami don kere visiati ek. Unahasit ni bersetana neneti namp. Samidano genusa dan seknam, ayah dikiran orang nikiran ini berhenti. Samidano negeri rakabala noga naseknam, murakaru nikiran ini bibidah sediti. Ini sahaja Yesus itu dengan bagi permainan ini. Yesus itu dengan bagi cipta dengan, bayi nanti apa? Unahan seorang orang dia akhirlah nak kya, orang dia akhiran nak kya. Unahan semai, tena venas keran nak kya, unahan seorang kya, na bayi nanti apa? Ayi bayi nanti bagi buteh bagi permainan ini, ini Yesus ini. Hai Yesus, obawa hadapu, obawa mamapu, unahan se mulu cipta yang dihilati erdi, guru se mari labu bening cipta, dunu Yesus ta, hai otan trainna ida dene nette. Eka dawasa, mami teringa usan keran. Yesus ya villa, dorat tatu keran. Edi me putgila dorat ego. Swami ni, enna mage kita trainna Swami ni, mama bahan se ta. Udah tatuwe, loko makamper elastikalah dino swami ni. Yesus, thank you puteh, thank you. Kisi dekne, udah matatu otakil lah. Dorat, udah katu, honda mal loko makamper itu wahagat dal. Wahagat tak mang yakai villa, tatu bandagale mih manusia ada pahar pita pahar dunalu. Belu belu. Yesus kederin no matagal. Ah, swami ni, samawenna.
ඔබ වහන්සේ මේ උඩ තට්ටුවම වහන්සේගේ කියලා. පහළට බහවගම යකාවිලා තට්ටපඩ ගාලා අයි කාගලා ගහලා ගියලු. ආ අනේ ස්වාමීනි සමා වෙන්න. මේ මුළු ගෙදරම වහන්සේගේ. ඔබ වහන්සේ මගේ ස්වාමියා මම වහන්සේගේ සේවකයා. ඔබ වහන්සේ මගේ ගෙදර රජදුන් වෙන්න මම වහන්සේ කියන දේ කරන්නම්. මම දෙන කාමරේ වහන්සේ ඉන්නවා නෙමෙයි. ඔබ වහන්සේ මගේ ජීවිතේට ඇවිල්ලා ඔබ වහන්සේ පාලනය කරන්න. ඔබ වහන්සේගේ වචනය මගේ තුල ජීවත් වෙන්න දෙන්න. ඔබ වහන්සේ නැගිටින්න කැදි මම නැගිටින්නම්. මම යන්න කැදි මම යන්නම්. ඉන්න කැදි ඉන්නම්. ඔබ වහන්සේ මගේ මේ මන්දිරයේ ආරක්ෂාස්ථානය. ඔබ වහන්සේ මගේ ජීවිතේ හැම දෙයක්ම. මගේ ආදර පුතේ ඒ ජේසුට අද අපි එන්න කියමු. බය වෙන්නට එපා. උනාසේ පුදුම දෙයක් ඔබ වෙලින් ලෑස්ති කරලා තියෙනවා. එනිසා ජේසුට ඇවිල්ලා අපිව වෙනස් කරන්න කියමු. අපි හැම කෙනෙක්ම දනගසමු.